මහේෂ්, එතකොට මේ දැන් ඔය ලස්සනට ගීත ගායනා කරනවනේ. දැන් ඔයාට නව නිර්මාණයක් එහෙම කරන්න අදහසක් තියනවද? ඔව්, මගේ අදහසක් සින්දුවක් කරලා තියෙනවද නැද්ද තාම නැද්ද? මම එක සින්දුවක් කරා, කියන්නේ සින්දු කීපයක් කරලා තියෙනවා. එච්චර ප්‍රසිද්ධ වුණේ නෑ. තව මේ ළඟදී එක සින්දුවක් කරා චමරි අතපත්තුට අපේ ක්‍රිකට් ක්‍රීඩිකාව අපේ රට වෙනුවෙන් එයා ගොඩක් දේවල් මේ රටට ලොකු ආඩම්බරයක් එයා ඒ කරපු දේවල් මට එයා වෙනුවෙන් සින්දුවක් කරන්න ඕන කියලා හිතුණා. මම ඊට පස්සේ මගේ අදාළ කට්ටියට කතා කරලා මම ඒ ගීතේ කරා. මම YouTube එකේ දැම්මා. ඊට අමතරව මම ඉස්සෙල්ලාම මට අවුරුදු 18ක් ඇති වයස මං ඉස්සෙල්ලාම මේ කැසට් පීස් එකක් කරා මේ සඳුන් මල්ලේ පිය සඳුන් මල් පියල්ලේ කියලා. ඒ පීස් එකෙන් පස්සේ මං ඉතින් එක එක අවස්ථාවල ගීත ගායනා කරා. වේදිකාවලත් ගීත ගායනා කරන්න ආරාධනා ලැබෙනවා. ආරාධනා ලැබෙනවා. ගිය අවුරුද්දේ මට ආරාධනා කීපයක් ලැබුණා. හොඳයි හොඳයි. එහෙමනම් අපි ඊළඟ ගීත ගායනා කරමුද බලන්න. ඔව් හරි. කෙලෙසක කීවත් ඔබ ගැන මතකය අමතක කරනු කියා ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ. යාදිනියකසේ මා ළඟ දැවටි සෙනෙහස පැතූ එදිනේ ඔබ හට මෙලෙසේ අමතක මොහොතේ මට අමතකව නැතේ ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ. කෙලෙසක කීවත් ඔබ ගැන මතකය අමතක කරනු කියා ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ. අසන හැම මුවින් ලොවම මා වෙතින් ඔබ විමසන දවසේ බැඳි පෙම සඟවා ඉන්නද ඉවසා මා ගොළු බිහිරෙකුසේ ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ. කෙලෙසක කීවත් ඔබ ගැන මතකය අමතක කරනු කියා ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ ඔබ ඒ කීව ලෙසේ අමතක කරමි කෙසේ.